දන්නවා, අපි අහලා තියෙනවා, දැකලා නැති වුණාට අපිට දකින්න සලස්වලා තියෙන මීට පෙර මේ ප්‍රොසීනියම් වේදිකාවෙම. හැබැයි මම අද දැක්ක කුවේණි අපි නොදුටු කුවේණියක්. මම හිතන්නේ තෙල්මට පුළුවන්කමක් ලැබිලා තියෙනවා අපි නොදන්න කුවේණි වේදිකාවට ගේන්න. නොදන්න තරම් එකක් තමයි කුවේණි ගැන හැංගිච්ච තොරතුරු ටික. අනිත් පැත්තෙන් ඇය ඉතාම ඇස පිනවන, නැත්නම් මස ඇස, මනස සහ නුවණැස දල්වන ආකෘතියක් හදාගන්නවා මේ කුවේණි ගැන කියන්නේ. නිසා මම හිතනවා මෑත කාලේ මම දුටු රහ නාට්‍යයක්, රහ සංගීත නර්තන මුසු අත්හදා බැලීම. මම හිතනවා තෙල්මට යන්න පුළුවන් ගොඩාක් දුර.